මෙන්න මේ ප්‍රදේශවල ලව් කිරීම අහලා. හොඳම දේ ඕක නොකර ඉන්නවා කෙරෙන්නේ නෑ නේ. ඔය කරන එක ලව් එකක්වත් කෙරෙන්නේ නෑ. ඔය බඳින්න වෙන්නේ නෑ. කොහොමද පිරිමි ළමයි නෝවා කරන්නේ බඳින්න බලාගෙන නෙවෙයි. අර පණිවිඩේ ස්පෙෂලි කියන්න ඕන, ඕගොල්ලෝ ලව් කරනවා නම් ඇපිරෝ පරිෂ්ඨය සහ ඒ ආසන්නයේ නොහිට මෙන්න මේ ප්‍රදේශවල ලව් කිරීම අහනවා. ඇපිරෝ එක ආයතනය ආසන්නයේ බෑ. ඕකේ. අන්න අර තියෙන පාර තියෙන්නේ. ඒ පාරේ රුහුණු සේවය ළඟට යනකම් බෑ. ඕකේ. මෙතනින් පාරක් තියෙනවා ඉස්සරහින් ගිහිල්ලා ඔන්න ඔතෙන්ට වැටෙන. ඒ පාරේ කීයටවත් බෑ. මොකද හැමතැනම CCTV ගහලා තියෙනවා. හරිද? සමහර ඒවා බලන්නත් බෑ. ඊට පස්සේ මෙතන මේ නූපේ කීල්ස් එක ළඟට යනකම් බෑ. කීල්ස් එකෙන් එහා පැත්තේ පුළුවන්. ඕකේ. හොඳම දේ ඕක නොකර ඉන්නවා කෙරෙන්නේ නෑ නේ. ඔය කරන එක ලව් එකක්වත් කෙරෙන්නේ නෑ. ඔය බඳින්න වෙන්නේ නෑ. කොහොමද පිරිමි ළමයි නෝවා කරන්නේ බඳින්න බලාගෙන නෙවෙයි. නිසා ඉතින් ඔය ගෑල් ළමයි නිකන් නිකරුණේ නාස්ති වෙන්නේ නැතුව හොඳට ඉගෙනගෙන කවදා හරි හොඳ ලොකු මහත්තයෙක්ව කසාද බඳින්න. ලොකු මහත්තයෙක් කියන්නේ එහෙම නෙවෙයි. හොඳ සල්ලිකාර ඉගෙන ගත්ත නේද එහෙම කෙනෙක්ව කසාද බඳින්න. හරි. තේරුම් ගන්න. ඒක නිසා මේ කාලේ කෙරෙන ලව් කෙරෙන්නේ නෑ.